ආයිබෝවන් අපේ රස YouTube channel එකෙන් අරගෙන ඔයාලා ආදරෙන් පිළිගන්නවා. වෙනදා වගේම අද මම වෙනස්ම විදිහේ එළවලුවක් පිළියෙල කරන විදිහ තමයි කියලා දෙන්න යන්නේ. ඒ තමයි අපේ ප්‍රදේශයෙන් නිරන්තරවම දැක ගන්න පුළුවන් ශාකයක් තමයි සාදික්කා කියන්නේ. ඉතින් මේ දවස්වල නිතර දෙවේලේ අපිට අහන්න ලැබෙනවා සාදික්කා ශාකයේ විවිධ කොටස් භාවිතා කරලා මේ සමයේ පැතිරීගෙන යන කොරෝනා රෝගයට විසඳුම් හොයන තත්ත්වයක්. ඉතින් මේ තත්ත්වය උඩ කොරෝනා වගේම වෙනත් රෝග අපේ ශරීරයට ඇතුල් වීම වළක්වාලීමේ විශේෂ හැකියාවක් සාදික්කවල අන්තර්ගත වෙනවා. විශේෂයෙන් ප්‍රතිඔක්ෂිකාරයක් වන සාදික්කා ආහාර දිරවීම පහසු කරනවා. ඒ වගේම හිසකෙස් වල නිරෝගී බව සහ පිළිකා මර්ධනය කිරීමේ හැකියාවක්ද මෙහි අඩංගු වෙනවා. ඒ නිසා අපි ගොඩාක් අය දන්නේ සාදික්කා ගෙඩියේ ඇටේ සහ වසාවාසි කියන කොටස් දෙක තමයි අපි කෑම වලට කුළුබඩු පිළියෙල කරනකොට යොදාගන්නේ. ඒ වගේම බෙහෙත් නිෂ්පාදනය කරන්නටත් ආයුර්වේද විද්‍යාවේ පුරාතන කාලේ ඉඳලා පාවිච්චි කරනවා මේ සාදික්කා කියන ගෙඩි වර්ගය. ඉතින් අපි මේ හැම ගුණයක්ම තියෙන සාදික්කා ගෙඩියේ ලෙල්ල අපි මොකද කරන්නේ? ගොඩාක් වෙලාවට විසි කරනවා. ඒ කියන්නේ අපි ගන්නෙ මේකේ ඇටේ සහ වසාවාසි කියන කොටස. ඉතින් අද මම හිතුවා මේ කොරෝනා රෝගයේ පැතිරීමත් එක්ක අපිට මේ සාදික්කා ලෙල්ලත් අපිට ආහාරයට ගන්න පුළුවන් විදියක් ඕගොල්ලන්ට කියලා දෙන්න ඕනි කියලා. ඉතින් අපි දැන් බලමු කොහොමද සාදික්කා ගෙඩිය රසවත් විදිහට එළවලුවක් විදිහට පිළියෙල කරගෙන ඔයාලට බත් එක්ක කන්න පුළුවන් විදිහක් තමයි අද කියලා දෙන්න යන්නේ. මම මෙතන අරගෙන තියෙනවා සාදික්කා ගෙඩි කීපයක්. සාදික්කා ගෙඩි 10ක් විතර. හැබැයි මම මේක පොඩ්ඩක් කිරි වේලෙන්න අරගෙන තියෙන්නේ. අනිත් එක මේක ගොඩාක් මෝරණකම් හිටියේ නැහැ. සාමාන්‍ය මඳ ගානට පැහිච්ච ගෙඩි තමයි අරගෙන තියෙන්නේ. ගොඩාක් මෝරපුවාම සාදික්කා ගෙඩිය පුපුරනවා. පුපුරපුවාම ලෙල්ලේ වියලි ගතියක් තමයි තියෙන්නේ. ඒක අපිට උයන්න සුදුසු නැහැ. ඒ නිසා සාමාන්‍ය ප්‍රමාණයට පැහුණු ගෙඩි අරගෙන ඒක කඩලා දවස් 3ක් විතර තිබ්බා මම මේකේ අර කිරි ගතිය අයින් වෙන්න. මොකද මේක කහට බහුල ගෙඩි වර්ගයක්. ලෙල්ලේ ගොඩක් කහට තිත්ත ගතිය ඒ වගේම ඇඹුල් ගතිය තියෙනවා. අන්න ඒ ටික පොඩ්ඩක් අයින් වෙන්න කියලා මං දවස් 3ක් විතර තිබ්බ සාදික්කා තමයි මේ තියෙන්නේ. මං ඉස්සල්ලාම කරන්නේ මේ සාදික්කා ගෙඩිය අරගෙන සාදික්කා ගෙඩියේ පොත්ත නැත්තම් සිවිය මෙන්න මේ විදිහට ග්‍රේටරයක් අරගෙන රැහැලා අයින් කරගන්න. ඔයාලට පිහින් රහින්නත් පුළුවන්. ඉතින් ලේසියෙන් පහසුවෙන්ම මෙහෙම ග්‍රේටරයකින් රැහැ ගන්න පුළුවන්. ඉතින් පොතු ටික රැහැලා මේ ගෙඩි ටික ඔක්කොම මම පැත්තකින් තියා ගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට වතුර භාජනයක් අරගෙන ඒකට කහ ටිකකුත් ලුණු ටිකකුත් වැඩිපුර දාගන්නවා. මම කහ තේ හැන්දක් සහ ලුණු හැඳි තේ ලුණු කුඩු තේ හැඳි දෙකක් වගේ දාලා ඊට පස්සේ කරන්නේ අර කපන සාදික්කා තමයි මේකට දාන්නේ. මේක මං කරන්නේ සාදික්කවල පොඩ්ඩක් කහට ගතිය අයින් කරගන්න ක්‍රමයක් විදිහට තමයි මේ කහ සහ ලුණු පාවිච්චි කරලා වතුර භාජනයට දාගන්නේ. ඊළඟට අර පුතු රැහැගත්ත සාදික්කා ගෙඩි අරගෙන මෙන්න මේ විදිහට ඇටේ කැපෙන්නේ නැති වෙන්න කපලා අයින් කරගන්න. දැන් ඔයාලට පේනවා ඇති මේ සාදික්කා ගෙඩිය ගොඩාක් පැහිලා නැහැ. හැබැයි ගොඩාක් ගැටත් නැහැ. මධ්‍යස්ථ ප්‍රමාණයේ සාදික්කා තමයි මම අරගෙන තියෙන්නේ. මේකේ ඇට ටික මම ගලවලා අයින් කරනවා. අයින් කරලා ලෙල්ල ඔයාලා කන කෑලි ප්‍රමාණයට කපා ගන්න. මම මෙතන ගොඩාක් කීනියටත් කපන්න පුළුවන්. නැත්තම් බිග් හැඩයට ලොකුවට කඩා ගන්න පුළුවන්. දැන් මේකේ අර ගොඩාක් වියලි ස්වභාවයක් නැහැ. මොකද මම ගොඩාක් පැහිුණු ගෙඩි පාවිච්චි කරන්නේ නැහැ ලෙල්ල උයන්න ගන්න නිසා. මෙන්න මේ විදිහට දික් හැඩයට හරි හරස් හැඩයට හරි ඕගොල්ලන්ට කෑලි කපා ගන්න පුළුවන්. මේක ටිකක් හයියයි තැම්බෙන්න ටිකක් වෙලා යන නිසා ඕගොල්ලන්ට හීනියට කපා ගන්නත් පුළුවන්. දිග හැඩයට කපා ගන්නත් පුළුවන්. ඒ කපන සාදික්කා ටික ඔයාලා අර වතුර භාජනයට දාගන්න
කහට ටික අයින් වෙන්න. පොඩ්ඩක් වෙලා විනාඩි 7-8ක් වගේ තියන්න කහට ගතිය අයින් වෙනවා. මේක කපලා එළියේ තිබ්බොත් එහෙම කෑලි වල කහට බැඳෙන්න පුළුවන්. ඒ නිසා තමයි අපි අර කහ වතුර දාපු භාජනයට මේ ටික දාගන්නේ. දැන් මං සාදිකා ගෙඩි ටික ඔක්කොම කපලා වතුරකට දාලා ඊට පස්සේ මේකට මොනවද තවත් අවශ්‍ය වෙන්නේ කියලා බලමු. මෙතන මම අරන් තියෙනවා කුච්චි කරල් කීපයක්. ඒ වගේම ලුණු කැබැල්ලක්, රම්පේ කරපිංචා සහ සුදු ලුණු බික් කීපයකුත් අරගෙන තියෙනවා. ඒ වගේම ඉඟුරු කැබැල්ලක් අවශ්‍ය වෙනවා. ඊළඟට මම රම්පේ කරපිංචා ටිකක් කපලා තියාගන්නවා. ඒ වගේම ලුණු කැබැල්ලක් ඒකත් හීනියට කපා ගන්නවා. මේක ටෙම්පරාදු කරලා තමයි මං හදන්න යන්නේ සාදික්කා එක. ඒ නිසා ඒ ටිකත් හීනියට කපලා සුදු ලුණුත් හීනියට කපා ගන්නවා. දැන් අර කහට ඉවත් වෙනකන් තමයි මම මේ වැඩේ කරන්නේ. මං කපපු සාදික්කා ටික වතුරට දාලා තියෙන්නේ කහට අයින් වෙන්න. එතකන් මම මේ ටික හීනියට හැම දෙයක්ම කපා ගන්නවා. ඊළඟට කරන්නේ සුදු ලුණු ටිකක් මේ විදිහට චොප් කරලා පැත්තකින් තියාගන්නවා. ඒ වගේම ඉඟුරු ටිකකුත් චොප් කරලා මම පැත්තකින් තියාගෙන තියෙනවා. ඒ වගේම ලුණු සල්පයක් ඕන වෙනවා. ලුණු පොඩි කැබැල්ලක් කපා ගන්නවා. ඊළඟට කොච්චි කරල් කීපයක් කපලා තියාගන්නවා. මොකද මේක ටිකක් ඇඹුල් නිසා කොච්චි ටිකක් දාලා සැරට තමයි හදන්න යන්නේ. ඊළඟට කරපිංචා රම්පේ. ඔය ටිකට අමතරව තව අවශ්‍ය වෙනවා සාදික්කා මාළුවට. මෙතන අරගෙන තියෙනවා මම කහ කුඩු, ඒ වගේම ලුණු කුඩු, මිරිස් කුඩු සහ බෙදපු 3-5. ඔය ටික ඕන වෙනවා. ඒ වගේම තවත් මේකේ රස වැඩි කරන්න උළුහාල්, ඒ වගේම කුරුඳු ස්වල්පයක්, එනසල් ඇට 2ක් සහ අබ. ඔන්න ඔය ටික දාලා තමයි අපි සාදික්කා මාළුව පිළියෙල කරගන්නේ. ඒ වගේම සීනි ස්වල්පයකුත් අවශ්‍ය වෙනවා. පොල් කිරි අඩු කෝප්ප 2ක් අරගෙන තියෙනවා මම මේක පිළියෙල කරන්න. දැන් මං ඉස්සෙල්ලා කපලා දාපු සාදික්කා ටික කහට අයින් වෙලා තියෙන්නේ. ඒ ටික මම වතුර ටික බේරලා භාජනයකට දාගන්නවා මෙන්න මේ විදිහට. දාගෙන ඊළඟට මේකට දාගන්නවා මම ලුණු කුඩු තේ හැන්දක් විතර දාලා. ඔයාලා රස පදමට ලුණු කුඩු දාගන්න. ඒ වගේම බෙදපු 3-5 තේ හැඳි 2ක් වගේ දාගන්නවා. ඔයාලා අවශ්‍ය ප්‍රමාණයට දාගන්න පුළුවන්. මේක කළුවට තමයි මම අද පිළියෙල කරන්නේ සාදිකා මාළුව. එතකොට කන්න පුළුවන්. ඊළඟ ඒ වගේම මිරිස් කුඩු තේ හැඳි 2ක් දාගන්න. ඔයාලා කන සැර ප්‍රමාණයට. ඒ වගේම කහ කුඩු නම් ගොඩක් අවශ්‍ය වෙන්නේ නැහැ. තේ හැඳි කාලක් විතර මේ විදිහට දාගන්න. දැන් දාලා ඊළඟට මේක පොඩක් කලවම් කරගලා තියාගන්න. ඊළඟට අපි මේක ටෙම්පරාදු කරන්න තමයි ලෑස්ති වෙන්නේ. ඊළඟට තාච්චියක් මේ විදිහට ලිපේ තියලා පොල් තෙල් මේස හැඳි 2ක් පමණ දාගන්න තාච්චියට. මම මේකට තාච්චියක් පාවිච්චි කරේ මේක ටෙම්පරාදු කරලා තමයි. ඊළඟට මම පහේ ද්‍රව්‍ය මිටිකිරි වගේ දේවල් එකතු කරන්නේ. ඒ නිසා දැන් මම තෙල් ටික රත් වුණාට පස්සේ ලුණු, ඒ වගේම ඉඟුරු, සුදු ලුණු වගේ දේවල් තෙලට දාගන්නවා. මේ ටික රන්වන් පාට වෙනකම් පොඩ්ඩක් බෙද ගන්නවා. ලුණු, ඉඟුරු සහ
සුදු ලුණු. මෙන්න මේ වර්ග තුන රන්වන් පාට වෙනකන් බෙද ගන්න. බාගෙට රන්වන් පාට වේගෙන එනකොට අපි තව මෙතන අයින් කරගත්ත දේවල් තියෙනවා. ඒ ටික මේකට දාගන්න යන්නේ. දැන් මම දාගන්නවා උළුහාල්, ඒ වගේම අබ, එනසල්, කුරුඳු. ඔන්න ඔය හතරත් මේකට දාගන්න. තෙල් එකට එනසල් ආයේ තලන්න අවශ්‍ය නැහැ. මේක තෙලට දැම්මහම කොහොමත් පුපුරනවා එනසල් ඇටේ. දාලා මේක කලවම් කරන ගමන් අපි අර ඉතුරු කරපිංචා වගේ දේවලුත් මේකට දාගන්න. රම්පි කැබැල්ලකුත් එකතු කරගන්න. දාලා ඊට පස්සේ මේක පොඩ්ඩක් අබ ටික පිපිරිලා බැදෙන හරිය එනකොට මේක විනාඩියක් වගේ යනකොට බැදෙනවා. ඊට පස්සේ කොච්චි තව ලුණු ඉතුරු වෙලා තියෙනවා නම් ඒවත් දාගන්න. දාලා දැන් අපි ලෑස්ති වෙන්නේ ඉස්සලා කලවම් කරගත්ත සාදික්කා ටික මේකට දාලා චුට්ටක් බැද ගන්න. දැන් සාදික්කා ටික දාලා මේ විදිහට කලවම් කරගන්න. වෙලාවේ පොඩ්ඩක් මදගින්නි වගේ තියෙනවා නම් තමයි හොඳ ලිප. ගොඩාක් ගින්දර අවශ්‍ය නැහැ. පොඩක් මේක ටෙම්පරාදු කරගන්නවා. ඔයාලට ඉතින් ඔයාලා ගොඩක් අය දන්නවා අඹ මාළුව පිළියෙල කරලා තිනවා මං අපේ රස YouTube එකේ මීට කලින්. ඉතින් අඹ මාළුවට සමාන විදියකට තමයි මම අද මේක හදන්නේ. මොකද මේකත් ඇඹුල් ස්වභාවයෙන් යුක්තයි. ඊළඟට අපි දැන් මේ ඉතුරු වෙච්ච භාජනේ 3-5 තියෙනවා. ඒ නිසා ඒකට අපි වතුර ටිකක් දාලා ඒ ටිකක් දාගන්න ඕනේ. මේක තැම්බ ගන්න. අරක විනාඩියක් දෙකක් වගේ බැද ගන්න. දාගත්ත සාදික්කා ටික ඊට පස්සේ මේකට මම සීනි මේස හැඳි 3ක් විතර දාගන්නවා. මේක උයලා ඉවරුනහම ගොඩක් ඇඹුල් අඹ වගේම ඇඹුල් ගතියක් එනවා. ඒ නිසා තමයි මෙන්න මේ සීනි හැඳි 3ක් විතර දාගන්නේ. මෙතන මං ගෙඩි 10ක් විතර ගත්තානේ සාදික්කා. ඒ නිසා මම සීනි ටිකක් වැඩිපුර දාගත්තා මේකට. මොකද මිරිසුත් දාලා තියෙන ওই දෙක එකතු වුනහම රසට මේ සාදික්කා මාළුව හදාගන්න පුළුවන්. හරි, දැන් අර භාජනයේ සෝදලා වතුර ටිකක් මේකට දාගන්න. චූට්ටක් වතුර ඇති. දාලා ඊට පස්සේ මේක පොඩ්ඩක් අපි දැන් පොඩ්ඩක් ගින්දර ටිකක් දාලා මේක වහලා තඹ ගන්න ඕනේ පොඩ්ඩක් කේරි දාන්න කලින්. මේක තැම්බෙන්න ටිකක් වෙලා යන නිසා මං විනාඩි 15ක් විතර මේක වහලා මදගින්නේ මෙන්න මේ වගේ තැම්බෙන්න තියෙනවා. දැන් විනාඩි 15ක් විතර ගියාට පස්සේ අපි බලමු සාදික්කා මාළුව පොඩ්ඩක් ඇරලා ඉනවා. මෙන්න මේ වෙලාවේ මම පොල් කිරි අඩු කෝප්ප 2 මේකට දාගන්නවා. දාලා මේක පොඩ්ඩක් පිස ගන්න තමයි තියෙන්නේ. තව විනාඩි 5ක් විතර මේ කිරි ටික තැම්බුනහම මේක උකු ගතියට එනවා. දැන් කෑලි තැම්බිලා තියෙන්නේ. වහලා තඹ ගස්ස නිසා දැන් කිරින් මේක විනාඩි 10ක් විතර ආපහු වහලා තඹ ගන්න ඕනේ. ඉතින් මේ තියෙන්නේ මම පිළියෙල කරගත්ත සාදික්කා පොතු මාළුව. ඉතින් ඔයාලා ගොඩාක් දැකලා නැති, කාලා නැති කෑමක් හදන විදිය තමයි අද අපේ රස YouTube channel එකෙන් ඔයාලට මම අරගෙන ආවේ. ඉතින් තවත් මේවැනි විශේෂිත වූ වීඩියෝ ඔයාලට අරගෙන එන්න බලාපොරොත්තු වෙන ඔයාලගෙන් සමුගන්නවා. ඉතින් සාදික්කා මාළුවක් හදලා රස බලලා මගේ වීඩියෝ එක යටින් කමෙන්ට් එකක් දාන්න කියන ඉල්ලීමත් එක්කම මගේ පේජ් එක channel එක subscribe කරන්න.
ඒ වගේම පහතින් තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරන්න. එතකොට මම දාන අලුත් වීඩියෝ ඔයාලට හැමදාම බලන්න පුළුවන්. ඉතින් ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි මාත් එක්ක රැඳිලා හිටියට. ඔයාලට සුබ දවසක්. ආයිබෝවන්.